1998 පස්වෙනි ප්‍රශ්නේ ඒ කොටස පළවෙනි කොටස PV සමානයි 3n1 mn c වර්ග බා යන සමීකරණය උපකල්පනය කරමින් පරිපූර්ණ වායුවක් සඳහා අදාළ වන PV සමානයි nRT යන සමීකරණය ව්‍යුත්පන්න කරන්න. පදාර්ථයේ වායුමය අවස්ථාව මාස්ටර් ක්ලාස් එකේ 6 වෙනි පැවරුමේ පළවෙනි ප්‍රශ්නයට පිළිතුරු ලියන වෙලාවේදී අපි සාකච්ඡා කළා චාලක අණුකවාද උපකල්පන වලින් ලබාගත් චාලක අණුකවාද සමීකරණය වන පරිපූර්ණ වායුවක් සඳහා යෙදෙන PV සමානයි 3n1 mn c වර්ග බා කියන සමීකරණය පාවිච්චි කරලා ඕනෑම වායු නියමයක් ව්‍යුත්පන්න කරන විදිහ. එතකොට අපි එතනදී ඉගෙන ගත්තා මොන වායු නියමයේ ව්‍යුත්පන්න කළත් අපි ඉස්සෙල්ලාම කරන්න ඕන දේ තමයි මේ PV සමානයි 3n1 mn c වර්ග බා කියන සමීකරණයේ නිරපේක්ෂ උෂ්ණත්වයේ අඩංගු වන විදිහට මේ සමීකරණය වෙනස් කර ගැනීම කියන කාරණය. අපි ඉස්සෙල්ලාම ඒ වැඩේ කරලා ඉමු. එතකොට චාලක අණුකවාද උපකල්පනයක් තියෙනවා වායු අණුවක මධ්‍යයන් චාලක ශක්තිය නිරපේක්ෂ උෂ්ණත්වයට අනුලෝමව සමානුපාතිකයි කියලා. එතකොට මේ උපකල්පනය තමයි අපි යොදාගන්නේ මේ සමීකරණේ නිරපේක්ෂ උෂ්ණත්වයේ අඩංගු වන විදිහට වෙනස් කරගන්න අවස්ථාවේදී. එතකොට අපිට අවශ්‍යයි වායු අණුවක මධ්‍යයන් චාලක ශක්තිය. එතකොට අපි ඉස්සෙල්ලාම සලකා බලනවා ඒ කාරණේ. වායු අණුවක මධ්‍යයන්‍ය චාලක ශක්තිය යොදන සංකේතයේ ඊබා ඊබා සමාන වෙනවා භාගයේ ගුණ කිරීම වායු අණුවක ස්කන්ධය ගුණ කිරීම වායු අණුවක වර්ග මධ්‍යයන්‍ය වේගයට. එතකොට මේ සමීකරණයේ තියෙනවා mc වර්ග බා. එතකොට මේ ප්‍රකාශනයෙන් අපිට උක්ත කරන්න පුළුවන් mc වර්ග බා. දෙපැත්තම දෙකෙන් ගුණ කරන්න ඕනේ. එතකොට අපිට ලැබෙනවා mc වර්ග බා සමානයි 2 e බා. දැන් අපි ඒ කාරණේ ආදේශ කරනවා. එතකොට අපිට ලැබෙනවා පරිපූර්ණ වායුවක PV සමානයි 3n1 ගුණ කිරීම mc වර්ග බා කියන්නේ 2 e බා. ගුණ කිරීම n. එතකොට එක් වරක් 2 2යි. අපි ලියන්න පුළුවන් PV සමානයි 3n2 e බා n කියලා. බලන්න අදාළ ව්‍යුත්පන්න කිරීමේ මේ ආදේශ කිරීම කරලා තියෙනවද කියලා. එතකොට අපිට ලියන්න පුළුවන් පරිපූර්ණ වායුවක වායු අණුවක මධ්‍යයන් චාලක ශක්තිය වායුව පවතින නිරපේක්ෂ උෂ්ණත්වයට අනුලෝමව සමානුපාතිකයි කියලා. එතකොට සමානුපාතික නියතයක් යොදලා මේ විදිහට ලියන්න පුළුවන්. K කියන්නේ නියතයක්. දැන් අපි මේ අගය මේ සමීකරණයට ආදේශ කරමු. පරිපූර්ණ වායුවක PV සමානයි 3n2 e බා වෙනුවට අපිට ලියන්න පුළුවන් KT ගුණ කිරීම n. එතකොට මේ විදිහට අපිට පරිපූර්ණ වායුවක පීඩනයේ පරිමාව අනුගණන සහ නිරපේක්ෂ උෂ්ණත්වය අතර සම්බන්ධය ලබා ගන්න පුළුවන්. චාලක අණුකවාද සමීකරණයෙන් ආරම්භ කරලා PV සමානයි nRT සමීකරණය, ඒ කියන්නේ පරිපූර්ණ වායු සමීකරණය ලබා ගන්නකොට මේ සමීකරණයේ අඩංගු විය යුතුයි මවුල ගණන. එතකොට අනුගණන තියෙනවා. අනුගණන අපිට පුළුවන් මවුල ගණනෙන් ආදේශ කරන්න. රසායනික ගණනය පළවෙනි මාස්ටර් ක්ලාස් එකේදී අපි ඉගෙන ගත්තා. අනුගණන සමාන වෙනවා අණු මවුල ගණන ගුණ කිරීම ඇවගාඩ්‍රෝ නියතයට. අපිට පුළුවන් ඒ ආදේශ කිරීම කරන්න. අනුගණන සමානයි අණු මවුල ගණන ගුණ කිරීම ඇවගාඩ්‍රෝ නියතය. එතකොට ආදේශ කරන්න පුළුවන් සමීකරණය යෙදෙන්නේ පරිපූර්ණ වායුවකට PV සමානයි 3n2 KT අනුගන්න වෙනුවට අපි ලියනවා අණු මවුල ගන්න ගුණ කිරීම ඇවගාඩ්‍රෝ නියතය කියලා. එතකොට මේ සමීකරණේ නියත පද කිහිපයක් තියෙනවා. 3n2 නියත සංඛ්‍යාත්මක අගයක්, K අපි යොදපු සමානුපාතික නියතය, L කියලා කියන්නේ ඇවගාඩ්‍රෝ නියතය. එතකොට නියත සියල්ල වෙනුවේ 3n2 KL R කියලා ගන්නවා.
එතකොට අපිට ලැබෙනවා පරිපූර්ණ වායුවක PV සමානයි මවුල ගණන n 3න් 2යි KL වෙනුවෙන් R කියලා යොදනවා ගුණ කිරීම T. එතකොට මෙන්න මේ විදිහට තමයි චාලක අනුපාත සමීකරණයෙන් ආරම්භ කරලා පරිපූර්ණ වායු සමීකරණය PV සමාන nRT ව්‍යුත්පන්න කරන්නේ. බලන්න සෑම පියවරක්ම නිවැරදිව ලියලා තියෙනවද කියලා. යම්කිසි පියවරක් ලියන වෙලාවදී අඩුපාඩුවක් වෙලා තියෙනවා නම් ඒ අඩුපාඩු සම්පූර්ණ කරගන්න. යම්කිසි තැනකදී වැරැද්දක් වෙලා තියෙනවා නම් එතන ඉඳලා අවසානයේ දක්වා ව්‍යුත්පන්න කිරීම නැවත මුල සිට කරන්න.